නෑ. අනේ මගේ දිවේ කුණු. මං කුණුත් බිව්වා. මොකද? බොන්න බොන්න කටේ. අනේ දැනගත්තම නෝ නටන්නේ මේ. Hi guys, අද අපි ගෙනන්නේ චැලෙන්ජ් එකක්. ඒක කරන්න තියෙන්නේ කතාවල සින්දුවක් දානවා. ඒ සින්දුවේ කතාවේ නම කියන්න බැරි වුණොත් මෙතන තියෙනවා තුන්ඩු. තුන්ඩු හතරක් තියෙනවා. හතර උඩ දාලා ගන්න එක බොන්න ඕන. මෙතන තියෙන බිත්තර තියෙනවා, සෝයා සෝස් තියෙනවා, දෙහි උෂ තියෙනවා, ලුණු වතුර තියෙනවා. හරිද? මේක කර කර ඉඳි මැදදී අයියෝ අමාරුයි මට දැන් බොන්න බෑ කියලා යන්න බෑ ඒකද? මට අවුලක් නෑ, මං කොහොමත් තිබහයි. මුලින්ම පටන් ගන්න කවුරු? රොක් පේපර් සීසර් දාලා පටන් ගන්න. රොක් පේපර් සීසර්. ආ තුනක් ගන්න නෑනේ. තුනක් ගන්නවා. ආ ඒක ඔයා වැරදි. පේපර් සීසර්. දෙකයි දෙකයි හරි හරි. ඉතින් තුන්වෙනි එකේ තමයි මේ කරන්නේ. රොක් පේපර් එකයි රොක් පේපර් දෙකයි රොක් පේපර් තුනයි. යා හිතලම හරි. හරි, මං දාන්න සින්දුව. ඒ කියන්නේ කතාවල එකක් දන්නවා. මොනවා හරි කතාව ටීවී එක යන ගියපු කතා දැන් යන කතා ඔක්කොම. ඔය ඉතින් ඔය ඔක්කොම බලලා නේද? හොඳයි. විතර මේ කවද මේ කලබල වෙලාවක් දෙනවද කියන්න? ඒ වෙලාවට කලින් කියන්න ඕනද? ආ නෑ, අවස්ථා තුනක් දෙනවා. හරියට නම තුන පාරක් කිව්වේ නැත්තම් නෑ නෑ. අපි මෙතනින් වෙලාව දානවා මේ ෆෝන් එකෙන්. වෙලාව දාලා ඒ වෙලාවට කලින් නම කියන්න බැරි වුණොත් මේක බොන්න ඕන. ඒක තියෙන. කොහොමද කියන්නේ? ඒක නෑ. ඒක වෙලාවට කලින් මේක නෙමෙයි ටයිමර් ඔව්. දාන්න. ඔන්න ටයිමර් එක දානවා. තප්පර 10 දෙන්නේ. දෙන්නේ. තප්පර 10 දෙන්නේ. මේගොල්ලන්ට පේන්න තියෙන්න ඕනේ තප්පර 10 නෑ නේ. මෙයා බලාගත්තද කොහෙද සින්දුව? නෑ නෑ සින්දුව බලාගත්තේ නෑ. තප්පර 10යි දෙන්නේ. තප්පර 10යි. ඔයාලට පේන ඒක පේන්න ඕනේ නෑ බොරු කරන්න. දැන් ඔන්න දැන් ඈ. හයියෙන් දාන්න ඒක මේකට දැන්. අර මේක ඔයාලා මේක කියන්න බෑ. වෙස්ටර් වෙස් තමා වෙස් එකේ දෙකනේ. ඒ වෙස් දෙක මම හිතුවා නරක කියලා. වෙස් මේක කොහොමද? හරි ගයිස්, ඒ සින්දුව වෙස් වෙස් දෙක මම කිව්වේ වෙස් කියලා. විනාඩියට කලින් කිව්වනේ. මං දිනුවේ කියන්නේ. පුපුරන්න දැන්. ඕයි. හරි. හරි දැන් මමනේ. දැන් මම හරියට කිව්වනේ. හරි දැන් මම දින්නම්. මට දින්නම් මොනවද තමයි නේද? ඉතින් ඒක කැප්චර් එකත් කියන්න ඕනේ. මොනවද? වෙස් එකේ වෙස් නම් වෙස් 2 කියලා කියන්න ඕනේ. වෙස් එකේ දෙකක් තියෙනවා. ඔව්. හැබැයි මේ මං කියන්නම්. ඔයා දැක්කා. පිස්සුද? ඔයා දැක්කා. අන්න එක්ක නෑනේ. මට ඉතින් ඊසි. මොකද මොකද? බලන්න බෑ. හරි. ඔව්. සුළඟ වගේ ඇවිදින්න. අයියෝ වෙලාව දැන් මෙන්න. පුළුවන්. කතාව නෙවෙයි විතර. ඕන එකක් පුළුවන්. ඒ කියන්නේ කතාවේ ඒ කියන්නේ එතකොට සින්දුව නම කියන්න ඕනද? මියුසික් එක දාන්න. එහෙම. කුමාර කුමාරිය ඇවිදින්. නෑ එහෙම සින්දුවක් නෑ. එහෙම කතාවක් නෑ. මම මේ කුඩු දාලා බොන්න ඕනේ නෑ. දැන් දන්නේ නැද්ද? නෑ දන්නේ නෑ මොකද්ද? ඇස් දෙකට හොරෙන්. අයියෝ මං ඒක බලන්නේ නෑ. ඒ ඔය ඉතින් මට අදාළ නෑ මං බලනවනේ. හරි ඔන්න. මං බලන්නෙත් නෑ. උඩ දාලා ඔයා දෙන එකද මං ගන්න ඕන නෑ. මම උඩ දාන්නේ මේ ආ. අයියෝ මොකක් වෙයිද දන්නේ නෑ. මේ මං ගාවට අපේ මෙතන තියෙන ඔක්කොම කැත ඒවා නෙවෙයි. දෙහි වතුර. අයියෝ. ඒකට සීනි දැම්මේ නෑ නේ. සීනි දැම්මේ නෑ. ටෙස්ට් කරන්න. හැන්දක් ගන්න ඕනේ හැන්දක් කරන් හැන්දම බොන්න ඕනේ. ඇටේකුත් දාගන්න. ඇට දාන්න බෑනේ. එච්චර. හලන්න එපා හලන්න එපා. හැන්ද දැන් මෙතෙන් තියන්න ඕනේ. හැන්ද දැන් මෙතෙන් තියන්න. අතේ තියන් ඉන්න. දාන්න දාන්න. මේක නම. ඕ කොලේ කෝ. උඹ උදේ පාන්දර හිස් බඩට. දෙහි හොඳයි මේ වෙන මගුලක් කරේ සෙට් වුණොත් තමයි. ආ හරි ඔන්න. වෙලාව දැන් වෙලාව වෙලාව. අයියෝ මේක ඔෆ් වෙනවනේ. හරි. ඔව් ඔබ. ඕවා ඒව ඔට්ටු නෑ. නෑ නෑ හරි. ඕ සින්දුව යන්න ඉතින්. සින්දුව යන්න කියන්නේ මේ විනාඩි ඉවර දෙන්න ඉවර වෙන්නත් ළඟයි. කැන්සල් ආ හරි. නෑ. ආ හරි හරි හරි. සරස්වති චන්ද්‍ර. සරස්වති චන්ද්‍ර නෙමෙයි. සදාටම ඔබ මගේ. හරි හරි බොන්න බොන්න. ඒව මතක නෑ මට. අර මේව නැද්ද අර ඉස්සර කාලේ? ඉස්සර කාලේ මොනවද? ආ ඉස්සර කාලේ කතාවක් තියෙනවා නේ මට ඒක අමතක වෙලා තිබ්බේ. හරි. අන්න උඩ දානවා ගන්න ඕන. ඊ ගන්න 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 ගන්න. ඔව් බිත්තර බිත්තර යාළුවේ. අනිත් පැත්ත. හරි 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 හරි. මේක බොන්නේ. කවුරුත් දැක්කේ නෑ ඒක. අයියා අපි බලමු දැන් කොහොමද බිත්තර බොන්නේ කියලා. මොනා ඊසි මේ ජිම් ගිය කොල්ලෝ. වමනේ දාන්න එපා මෙතන. පිස්සු. ඔක්කොම බොන්න ඕන. හැන්දෙන් අරන් නම් මදේ ටිකක් කන්න. මට ඔක්කොම බොන්න පුළුවන් ඒකයි. ආ නෑ බොන්න. අවුල නෑනේ. බිත්තර තියෙනවා. බිත්තර තියෙනවා. මොනවද අර ජරාව තියෙන අර? ඒ බිත්තර වල ඒවා තමා. නෑ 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 මට හැන්ද මගේ හැන්ද දෙන්න. නෑ ඒ වාගේ ඔන්න ඔය බාන්න දැන් ඔය ඕක බොන්නේ නැති වෙන ෂේප් එකේ වැඩක් දෙන්නේ නෑ. නෑ නෑ නෑ. බිත්තර වල යොදේ ඒ. යොදේ යොදේ තියෙන කුණු මේ ඕන් බිත්තර. ආ අඩි අඩි. මේ බලන්න මේක බිව්වොත් මේ. එහෙම තමයි චැලෙන්ජ්. කුණු දැම්මේ නෑ මම. මං ෂේප් එක අනිත් පැත්තට එව්වා. කමක් නෑ කමක් නෑ. හරි බොන්න. කමක් නෑ කමක් නෑ. මොකද? බොන්න. ආ බිව්වා. ඇයි? පිට මෙහා පුරුදුයි කොල්ලෝ. ආ මේ ඇඟ හැදෙන්න. තව බිත්තරයක් කඩාගෙන එන්න. ඒකට දාන්න. ගොඩ. අපි මේකට සැර මුකුත් දැම්මේ නෑනේ. සැර මුන් නෑ. අපි ඊළඟ පාරේ ඒකේ සැර දාන්න. මම මේකට බිත්තරයක් දාගෙන එන්නම් මෙතන. තව බිත්තරයක් දාගෙන ආවා මම. මේක අයියාගේ හැන්ද. මේක මගේ හැන්ද. හරි. ඔන්න මේවා තමයි අහන සින්දු හරිද? මේවා තමයි ඉස්සර ගිය සින්දු හරිද? ඔය දාගන්න ඕනේ. 1 2 3. හරිද? ඔව් එන්න. යනවා 1 2 වා කියන්න ඕනේ. කතාවක නමක්ද? දන්නේ නැද්ද? දන්නේ නැද්ද? දන්නේ නෑ, දන්නේ නෑ මම සිංහල සින්දු දන්නේ නෑ. මම දන්නේ දැන් අරව සිංහල ඒවා නෙවෙයි දැන් ඉස්සෙල්ලා දාපුවා. නෑ, වෙන රටවල් වල කතා විතරයි බලලා තියෙන්නේ. ඒවා අපිට අදාළ නෑ. මමත් ඔවා බලන්නේ නෑනේ. ඔයාවත් බලනවා. අමා. ආ ඕවා මම බලන්නේ නෑ. ඇයි මේ ඉස්සර බැලුවේ? බලන්න. හරි. හරි දාන්න උඩ මොකද්ද? උඩ දාන්න ඔයා මම නිකන්නේ. ඈ? එතන 4-4යි. පුළුවන් නම් මේක ඇතුළට උඩ දාලා. ඔව් ඒක. මේක දිගාර්ප කත අනේ අනේ නෑ නෑ අයියේ නෑ. මං දිගාරපු එකක් කියලා විතර බිත්තර. හරි. අනේ අනේ මං නම් ආස නෑ බිත්තර බොන්න ඔහොම. ආ පොඩ්ඩක් එන්න. බොන්න. ඒවා කොහොමද බිව්වේ? බිව්වේ මං කියන්න නෑ ඉතින්. ඒ මම මේ හොඳයි හොඳයි ප්‍රෝටීන් ඔය බොන්න එකපාර. ආයෙ වාගත්ත බිව්වා. කුකුල් පැටි. නෑ. අනේ මට අප්පිරියයි. නෑ නෑ. ඒ සුදු පාට එකක් තියෙනවා නේ ඔය බොනවද? කෝ? සුදු පාට එක මදි. ඔව් ඔව් ඕවා නෙවෙයි මගේ තිබ්බේ කුණු. මං කුණුත් බිව්වා. ඕක බොන්න ඕක රක් ගාලා. බමණි කරයිද මං? ඒක ඉතින් ඔයාගෙන් තමයි අහන්න ඕනේ මං කොහොමද? මම බමණ යන්නේ නෑ ඕවා බොනවා නේ නිකන් අමුවෙන් බොන්න තියෙනවා. බිත්තර ඔය ජිම් යන නාහේ මොකටද ඔය? මං ඒ කට වචනයට කිව්වේ කොනෝ. ඕක එකපාර බීලා යමු. අනේ අයියෝ බලනවා පැණි රහයි ඕක හරිද? මුල් ටික නම් පිළි රහක් වගේ එනවා. ඊට පස්සේ අන්තිම ටික පැණි රහයි. ඌ ඔව් බොන බොන. 1 2 මොනවත් එන්නේ නෑනේ. නෑ නෑ ඉතින් මං මේ ඉන්නේ හොඳ. අනේ 1 2 3 බොණ්ඩ. අනේ මට බයයි. මොකටද බය වෙන්නේ? සතෙක් නේ. ඒ වල කන්න පුළුවන් උයලා කන්න පුළුවන්. අනේ මට මොකද්ද වෙනවා එතකොට හිත හදන්න. මම මේ බොන්නයි යන්නේ. හොර ගඳකුත් එනවා. අයියෝ. මොකද්ද ඔය? ඔය කොහොමද බිව්වේ? රසයිද? එකපාර ගිලලා දාන්න ඔය මේ බිත්තරයක් තියෙන්නේ. බිත්තරේ බැදලා කන එකට ඉතින් ඔය පොඩ්ඩක් කර වෙනවා විතරයි වෙන්නේ ඈ. ඒත් ඉතින් ඔහොම තමයි ඉතින්. ඔව්. එකපාර ගිලිනවනේ. දෙපාර එකපාර බැහැ නම් දෙපාර හරි මේ චැලෙන්ජ් එක මේක කරන්න ඕනේ. අර මල බයි නෑ දැන්. හරි හරි. මේ පාර බොනවා. මොකක් හරි වුණත් මන් දන්නේ නෑ. බොන්න බොන්න කටේ. ඔය යන්න යන්න. අයියෝ මට බෑ. එහෙනම් මොකටද කරනවා කියලා මේ ආ ඔයාටද මං සින්දුවක් දාන්න ඕනේ හරි. හරි. මේ බොන්නේ නෑ මේ මොනවද මේ? ඕවා බොනවා. ඔන්න දානවා. නෑ බොනවා. මේක ඔබන්න. Right. 2 3. Stop කියන්න දන්නේ නැහැනේ. ඔෂින්. කෝ? පිස්සුද? ඔෂින් එකේ තීම් සෝං එක. ඔහොම එකක් තිබ්බේ නෑ ඔෂින් එකේ. අනේ මේ ඔෂින් ඔෂින් ඔෂින්. ඔෂින් එක ඔහොම නෙමෙයි. පරාජය බාර ගන්න. එක්කන්ට. හරි ගයිස්, ඔෂින් මෙයාට කියන්න බැරි වුණා. අපි ඉස්සර බලපු සුපිරිම කතාවක්, ලස්සනම කතාවක්. ටකේෂි ඉන්නේ දැන්. අයියෝ. මේ දෙහි වතුර. දෙහි වතුර ගයිස්, දෙහි වතුර. ඔයාගේ හැන්ද මේක. Easy easy. කොහොම හැන්ද මේකද? ඔව්. මොන හැන්ද හැන්දෙන් බොන්න තියෙන්නේ ඊසි. මම ඉස්සෙල්ලා බිව්වෙත් හැන්දෙන්. එතකොට දැනුත් ඔයා හැන්දෙන් තමයි. මේ බිව්වද? එහෙනම් දන්නේ නෑ බිව්වේ. නෑ නෑ. ඕ ඔහොම බෑ. ඔහොම බෑ. එකක් මං ඉස්සෙල්ලා මං අරන් බිව්වා. ආ. ආ කිය. ඔව්. ආ කියන්නකෝ ඉස්සෙල්ලා. මම? ඔව් බොන්න. පිස්සුද මං බොන්නේ නෑ. ඉතින් ඕක දෙන්න මං ගන්න. ගොඩක් ගන්න ඕනේ. ඇටත් එක්ක හරි කමක් නෑ ගන්න. තේරෙනවනේ රෙද්ද. නෑ මං ඉස්සර ඇට නැතුව ගත්තේ. ඒකට ආ. අර ඉතින්. හරි guys, ඇ බිව්වත්. Win win. ඉසිවර වෙත දුරු. ඉසිවර වෙත දුරු. අභීත දියණිය. අභීත දියණිය තමයි. ආ අරක මායාවරුන්ගේ ලෝකය. වා වා පරාදය ඈ. මොකද දන්නවද? ඔයා විනාඩි 5ක් මේ තප්පර 5ක් ගියාට පස්සේ තමයි ඕක මේව කරේ ස්ටාර්ට් කරේ. ඔයාට ඇති වෙන වෙලාව තිබ්බා. ඔය ඔයා තමයි. එහෙනම් මම ඔයා පරාද ඔයා පරාද පරාද මිනිසුන් මකරුන් කිව්වම ඒක තමයි ඒක තමයි. ඒ කෑල්ල එන්න කලින් ඔයා කියන්න එපා. මට ආවේ මියුසික් එකනේ. ආ හරි හරි. දැන් උඩ දාන්නවා. ඔයා මේ හොර කරනවා. ඒක ඉතින් ඔයා මේ අයියෝ වතුර ගොඩට දැන් මේක අනේ බිත්තරේද දන්නේ නෑ නේද? මේ තව බිත්තර කෙනා බිත්තර කෙනා. අනේ බිත්තර වෙන්න එපා හලෝ. ඒ කොහොමද අයියේ ඒක එපා කියලානේ මං ඉතින්. ඒක කරන්න දෙන්නේ නෑ මොකද? අයියෝ මේ මං බිත්තර මොනවද? ආහා එන ඒක ඕනේ නෑ. බොරුවට දානවා පණ්ඩිතයා වගේ. ඒ කරන්නෙත් නෑ. ඒක මෙතන ඇනෙනවනේ ඒකින්ද. වෙද්ද ඔහොම නම් ඔට්ටු නෑ නං ගියේ. ලුණු වතුර. කො මට පෙන්නන්න? ගයිස් ලුණු වතුර. ඒ වතුර ඒ. ඔයා ඒකට දාලානේ. ඉක්මනට ඉක්මනට. ගයිස් ලුණු වතුර. හරි. බන්න. ඉතින් කෝ සින්දුව? ඔබත් මමත් ඇයත්. ඔය ඊසි නේ මොනාද? වෙන එකක් මොකද්ද? මේ වඩායි. ඉසිවර වෙද දුරු. අනේ. දිය දියණිය. සූර්ය දියණිය. අනේ ඕවා මං බලන්නේ. ඉතින් මං බලමු නැතිවත් අර දැන් මේ. ඔය සින්දුව බලලා තියෙනවද? මං මතක නෑ කොච්චර කාලෙද? ලුණු වතුර. බොන්න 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 බොන්න. අයියෝ මේක ලුණු වැඩි. මේක දාන්න මේක දාන්න මේක නම් කියන්න බෑ කොහොමද මෙයාට ඒ කියන්නේ මේක ඔයා ඔෆ් කරන්න. අරක මං දන්නවා ඔක. මොකද්ද? අර යන්නේ. නම කියන්න. එහෙම අරක කිව්වට මොකද්ද කියලා මං දන්නේ නෑනේ. බෑ බෑ ටයිම් එක නවත්තලා හොඳ. ඉතින් ඒක හරි ඉවරයි. නෑ හොඳට ටයිම් එක නවත්තලා අරක කියලා මතක් නෑ නෑ විනාඩි හරි ඉවරයි මේ මං දන්නවා. හරි කියන්න. මේ සීන 100. ඒ වුණාට ඔට්ටු නෑ. වෙලාව නවත්තලා ගොඩක් වෙලා ඉතින් ඒ තප්පරේ තප්පරේ මට මං වෙලාව මේ වදින නෑ. අනේ ඇත්ත. හරි කමක් නෑ දැන් ඔයා. මෙයා හොර කරා මට ඉස්සෙල්ලා අවස්ථාවක් ඔයා විනාඩි 5ක් තප්පර ගානක් හොර කරේ. මෙයා ඔයා ඔයා හොඳට එක නවත්තලා එකෙන් නවත්තලා කල්පනා කරනවා. 1 2 3. තාමත් මං ආදරේ. අනේ සිත ඇසේ ආදරෙන්. ඔයා එලාම් එක වැදිලා පැය භාගයක් ගියාට පස්සේ නේ කිව්වේ. අනේ සිත ඇසේ ආදරෙන් අයියෝ. මේකට අපි හොඳයි කියලා හිතනවා. බිත්තර වෙන්න නම් එපා බිත්තර වෙන්න. සෝයා සෝස්. බොණ්ඩ පළවෙනි එක. මෙයා හොර කරා ඉස්සෙල්ලා එයාටත් අවස්ථාවක් දෙන්න. හේ. මේකෙන් නම් ගොඩක් බොන්න පොඩ්ඩක් බොන්න මෙච්චරයි. බොන්න බෑ. පොඩේ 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 පොඩේ. බොන්න බෑ. බොන්න. ඒක අමුතුර ආයි යාළු වැඩේ. ලුණු රසකුත් කෝපි සුවඳක් එනවනේ. ලුණු රසකුත් එනවා. හරි. මේ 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 මං දැනලා තියෙන සුවඳක් නේ. කො 1 2 3 4. ඔයා දන්න කතා ආ දන්න කතාව. දන්නවත් දන්නේ නෑ. මං දන්නේ නෑ ඕ මොකද්ද ඔය හින්දි සින්දුවක්. මේක ලංකාවේ කතාවක්. ඒ කියන්නේ ඉන්දියාවේ කතාවක්. පිස්සුද ඔය හින්දි සින්දුව? චන්ද්‍රනන්දනි. ඕ මයි ගඩ් නෑ ඔය හින්දි සින්දුවක් නේ. චන්ද්‍රනන්දනි. ඔය සින්දුව හින්දි සින්දුව මං ගහලා දෙන්න රක්නා කියලා ගන්න වෙනවා. Theme song. ඕ අපේ. ඔය හින්දි සින්දුවක්. හරි දැන් ඒක ඔට්ටු නෑ කියලා ඒ කියන්නේ. ඔට්ටු නෑ ඔය හින්දි සින්දු ඉතින් මමත් දාන්නම් කොහොමද. සසර කින්නරා. හරි. සොයා ඇවිදින් ආයෙමත් පොඩේ පොඩේ පොඩේ. ඒක නැතුව ආ හරි. හරි. 1 2 3. එකයිමයි. එකයිමයි ගාලු ගියා. ගොඩක් කියන්න බෑ. රුවති සිතති. ඈ ඕක යන්න කලින් කිව්වා මම. දැන් තමයි නැවැත්තුවේ. රුවති සිතති කියලා කිව්වා. ඇයි නැවැත්තුවේ? සද්දයක් නෑ නේ මට. නැවැත්තුවේ මම ඉතින් ඔව් මම නම කිව්වේ හින්දා. නැත්තම් මම කරනවා. රුවති සිතති ආ රුවති සිතති. අහහ. සංසාරයක් තරම්. ඒ සින්දුවේ කෑල්ල. දන්නේ නෑ දැන්. ඉවරයි. මොකද? ඉක්කයි මාය. පූ මට හිතුණා ඕක වෙන්න දාන්න නැති කියලා ඉස්සෙල්ලත් කියලා. අපරාධ කියන්න තිබ්බා. හරි යාළුවේ, දැන් බොන්න ලෑස්තිට එන්න. ගන්න ගන්න. Soya sauce, soya sauce. බොන්න. සොයා සෝස්. මේ මගේ එක මං ඉස්සෙල්ලා බිව්වා. ආ. ඇයි චුට්ටයි නෝ කිව්වේ? මම ගොඩක් ගත්ත සාමාන්‍ය ගානට. ඔහොම අනේ බෝ ඔයා චුට්ටයි ගත්තේ ඈ. අනේ මේ මං අරන් දෙන ප්‍රමාණය බොන්න. ඔව්. මං මෙච්චර බිව්වා. නෑ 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 නෑ. අම්බෝ මං බලන් හිටියේ. හරි, මෙච්චර. ගාන. බොන්න එකපාර බොන්න. කැමරාවට මූණ දෙන්න. ආ. මේකට දාන්න එපායි. කොහොමද රස? මොනවද? සොයා සෝස් කෑම වලට දාන එක. ඇයි බය වෙන්නේ? මාමයිට් සීන් එකක් එනවා නේ. දැන් ඔයා මට බය හිටියේ ඒක රහයි හැබැයි ඈ. මොන වතුර බිව්වේ? ඔයා ඔක්කොම බිව්වා? ඔව්. මං බිත්තර මේවා මේවා මේවා. බිත්තර බිව්වේ නෑ නේ ඔයා දැම්මේ බිත්තරේ. මෙහෙමයි බිත්තරේ බොන්න බෑ ගෑනු ළමයි නෙම. බිත්තරේ කන්න පුළුවන්. බිත්තර හදලා කන එක වෙනයි, ඔහොම කන එක වෙනයි බොන එක. අප්පිරි. මගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියන්න. Boys of Flower. අය මං දන්නා. Boys of Flower. ඒක ඔයා කියයි කියලා මං දන්නවා. කන්න මොනවා හරි තියනවද? තියනවා තියෙනවා බොන්නක් තියෙනවා. ඇඩ් එක. ඇල්ලුවට හපන්න පුළුවන්ද? මේ ලම් එක ඕනද එපා නේ මට නම්. Bus ticket bus ticket bus ticket. අයියෝ අර දැන්. මේ මොනවද ඔය? මං අහන එකක්ද බලන එකක්ද? රූමා. පිස්සු දැන් මොන රූමේ? මමත් ආදරේ නැත්නම්. ඔයා මේ ආදරේ. එහෙම ඔයාට එක දිගටම ආදරේ මං ආදරේ. මේ ආදරේ ඉතින් ඔයා එක දිගට ගියා. හරි ආදරේ මං ආදරේ. ආදරේ මං ආදරේ. ඔයා ඉතින් එක දිගට ගියාගෙන යනවා නෑ කතා ටික. කියන්න ඕනේ. මට අර ආදරේ කෑල්ල මම දැනන් හිටියා. මමත් එනවා කතා ටික ඔක්කොම කියන් යනවා. අපරාධ. ස්ටාර්ට්. දන්නවා. තාමත් ආදරේ නැත්නම්. හරි යාළුවනේ ආයෙ එක පාස්. දැන් ඉතින් කාටූන් වල සින්දුත් පුළුවන් ඈ. ආ පුළුවන්? ඔව්. දැන් ඉතින් කාටූන් වල සින්දුත් පුළුවන්. 2 3. දකර වලිග අපවානර. දකර වලිග ලප්පවානර. හරි මම ඒකත් දන්නා මේක ඔබන් බලාගෙන ඉන්න. කාටූන් නම් ඒවි. මගේ ෆේවරිට් කාටූන් එක. කිය? පැංචා. අනේ යාළුවනේ කාටූන් වල සින්දු දන්නවා. ආ දෙන්න දෙන්න මං ගාවත් ඇත්ති. ආ. අප සැම සුරකින්නට නිකගස් අපි රජිම්බෝ. අසිපත සුරකින් දරා තරුණ මේ වීරයා සොනික්. ශූරයා යුක්තිය රැකවලා සෝලෝ solo Cut. Sorry. Thank you.. ඒක try කරද? සෝරෝ කියලා ඒක කියනවා. උන් අපි බලු පැටියා හිටපු හැටිය පණ යනවා. ආයෙත් මං මතු වෙනවා. අපේ පුංචි බලු පැටියා පා පා පා. මට චූටි බලු පැටියා. මොකද්ද? වූෆි. අනේ ඒවා දන්නේ නෑ. බූෆි ඉන්නේ අරේනේ. වූෆි වූෆි. දෙහි වතුර. හොඳ වෙලාවට යාළුවනේ මං බිත්තර ගන්නෑ දැන් බිත්තරයක් ආවොත් තමයි කෙරෙන්නේ. මේකේ සෝයා සෝසුත් තියෙනවා දැන්. අම්මෝ මොනවා වෙයිද දන්නේ නෑ. මේවා බීලා. හරි. මේ ඔය ඵල විපාක බලන්න එන්නේ හෙට උදේට තමයි. හරි ඔහොම ඉන්න. කියන්න. මහරජා කංසා. ඔයා මොකද ඒක කිව්වේ මහරජා කංසා කියලා? හරියට? ඒක තමයි ගුණ මං ඉස්සෙල්ලා දන්නේ නැති. මතක තියන් හිටි. ආ ඒකද වැහුවේ? මොකද? මොකද? ධරණි. ධරණි බලන්නේ නෑ මම. බොරු. අනේ වා ඔය සින්දුව කියලත් තියෙනවා අහිලත් තියෙනවා. මම බොරු. මම ඒක බලන්න කැමති නෑ. ඒ කියන්නේ මං කැමති නෑ. බලන්නම් මං දෙන්න. ලුණු වතුර. මෙයා මේ මාක් කරන් ඉන්නවද ඔයද ඒක? අනේ පිස්සුද? මං එහෙම මාක් කරන් ඉන්නේ මං හොඳ ළමෙක්. ඔයා බලන් ඉන්න මට බිත්තර එනකන්. ආ. Last one. මේක last one. මට තව විනාඩි 14ක් අනේ ඔයත් එක්ක බෑ. කියන්න. විනාඩි 14ක් ගත්තට හීනයක්ද මේ? ඇයි නැවැත්තුවේ? හීනයක්ද මේ ඉවරයි. හිතන්නද ඉවරයි ඉවරයි හීනයක්ද මේ මං කිව්වා. අනේ මේක කිව්වනේ කොට්ටු නෑ. මේකේ සින්දුව කියන ඒකේ කිව්වේ නෑ. හීනයක්ද මේ? නෑ මේ වස්සාන කියලා පටන් ගත්තේ ගොනු. මන් ධෝනි. අන්දෝනි. අනේ කොට්ටු නෑ. ධෝනි ධෝනි මං ධෝනි. Thank you. Dhoni. Last one. මේකෙන් පස්සේ ඉවරයි. දැනගත්තට පස්සේ තමයි නටන්නේ මේ. මොකක්ද? ලොක්කි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. අදට Sorry sorry. අදට ගිහිල්ලා එනකොට මේ ගේම් එක ගැන මොකද? ආයේ මීට වඩා හොඳ සුපිරි ගේම් එකක් ගේමු. තාම YouTube channel එක අලුත් නිසා පොඩි පොඩි දන්නේ දේවල් තමයි කරන්නේ. ඔයාලගේ මොන හරි අපේ අඩුපාඩු මොන හරි තියෙනවා නම් හැදෙන්න අපිට කමෙන්ට් එකක් දාලා කියන්න. අපි වැරදි අඩුපාඩු හදාගෙන ඉස්සරහට සුපිරියට මේක කරගෙන යනවා. එහෙනම් අපි ගිහිල්ලා එන්න හැමෝටම..